ජී24 මුදල් අමාත්‍යවරුන්ගේ සහ මහ බැංකු අධිපතිවරුන්ගේ සමුළුව අමතමින් රාජ්‍ය අමාත්‍යවරයා මේ බව කියා සිටියා. ආර්ථිකය ප්‍රකෘතිමත් කිරීම සඳහා රජයේ සිදු කළ ප්‍රතිසංස්කරණ ක්‍රියාවලී යහපත් ප්‍රතිඵල මෙරට ජනතාවට ලැබෙමින් පවතිනවා. එසේ වුවද තවදුරටත් ඒ සඳහා ද්විපාර්ශ්වීය හා බහුපාර්ශ්වීය හවුල්කරුවන්ගේ සහය අපේක්ෂා කරන බවයි රාජ්‍ය අමාත්‍යවරයා කියා සිටි. ආර්ථිකය ස්ථාවර කිරීමේ ක්‍රියාමාර්ග සාර්ථක වී තිබෙනවා. අපනයන ක්‍රියාවලී ශක්තිමත් කිරීම සහ ඍජු විදේශ ආයෝජන මකින් විදේශ ණය ලබා ගැනීමකින් තොරව ආර්ථිකය නව වර්ධන මාවතකට යොමු කිරීමේ ක්‍රියාවලියක රජය දැන් නිරතව සිටින බවයි ශිහාන් සේමසිංහ මහතා ප්‍රකාශ කළේ. මේ අතර ජෛව විවිධත්ව මූල්‍ය සංසදයේදී අදහස් දැක්වූ ශිහාන් සේමසිංහ මහතා ප්‍රකාශ කළේ වසර 2030 වන විට රටේ පුනර්ජනනීය බලශක්ති උත්පාදනය 35% සිට 70% දක්වා ඉහළ නැංවීම ශ්‍රී ලංකාවේ ඉලක්කය බවයි. ශුන්‍ය කාබන් ආර්ථිකයක් බවට පත් කිරීමට රටේ සැලසුම් සකස් කරන බවත් ශ්‍රී ලංකාව දැනටමත් සමුද්‍රීය අවකාශයේ සැලැස්ම කෙටුම්පත් කිරීමේ වැඩකටයුතු ආරම්භ කර ඇති බවත් ඒ මහතා වැඩිදුරටත් ප්‍රකාශ කළා.